Kitchen top tricks. අයිබෝවන් සුබ දවසක් කිචන් ටොප් ට්‍රික්ස් වෙත ඉතාමත් ආදරෙන් ඔයා පිළිගන්නවා. ඉතින් මම අද ඔයාලට අරගෙන ආව රසම රස පරිප්පු කරියක් හදාගන්න විදිය. ඉතින් මේ පරිප්පු කරිය මේ විදියට හැදුවොත් ඔයාගේ ගෙදර අය හරිම ආසාවෙන් කයි කොච්චර කෑවත් එපා වෙන්නේ නැහැ කියයි. හැමදාම පරිප්පු කරියක් ඉල්ලයි. ඉතින් ඉක්මනට මම මේ පරිප්පු කරිය හදන විදිය ඔයාලට කියලා දෙන්නම්. ඉතින් මම අරගෙන තියෙනවා මෙතන පරිප්පු කප් දෙකක්. ඔයාගේ ගෙදර අයට ගැලපෙන පරිදි ඔයා පරිප්පු මේ වෙලාවේ යොදා ගන්න. ඒ වගේම ලොකු බීලෝණු ගෙඩියක් අරගෙන තියෙනවා. මේ බීලෝණු ගෙඩියෙන් භාගයයි මට ඕනි වෙන්නේ. ඒ වගේම වේලිච්ච මිරිස් කරල් 3ක් අරගෙන තියෙනවා. සුදුලෝණු බික් 3ක් අරගෙන තියෙනවා. කරිපිංචයිති 2ක් 3ක් අරගෙන තියෙනවා. රම්පේ කොලයක් අරගෙන තියෙනවා. ඒ වගේම කලින් වීඩියෝ එකකදී මම ඔයාලට පෙන්නුවා ඕනම කරියකට දාගන්න පුළුවන් විදිහට රසවත් උළුහාල් පවුඩර් එකක් හදාගන්න විදිය. මේ උළුහාල් පවුඩර් එකත් මම අරගෙන තියෙනවා. ඉතින් මේ වෙලාවේ ඔයාලට උළුහාල් පවුඩර් එක හදාගන්න බැරි වුණා නම් ඔයාට උළුහාල් ගන්න පුළුවන්. ඉතින් මේ උළුහාල් පවුඩර් එක හදාගන්න විදිය මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම්. ඔයාට ඒක බලලා ඒ විදිහට උළුහාල් පවුඩර් එකක් ඔන්න හදාගන්නත් පුළුවන්. ඒ වගේම මිරිස් කුඩු, කහ කුඩු, ලුණු කුඩු, අබ සහ සූදුරු අරගෙන තියෙනවා. ඒ වගේම පොල් තෙල් ටිකක් අරගෙන තියෙනවා. ඉතින් මම කලින්ම කරන්නේ මේ අවශ්‍ය කරන ද්‍රව්‍යයන් ටික කපලා වෙනම තියාගන්න එක. ඉතින් බීලෝණු ගෙඩිය මම භාගයයි මේ වෙලාවේ ගන්න. ඉතින් බීලෝණු වලට වඩා හොඳයි රතු ලුණු තියෙනවා නම්. ඉතින් රතු ලුණු තියෙනවා නම් ඔයා රතු ලුණු පාවිච්චි කරන්න. මම බීලෝණු ගෙඩියෙන් භාගයක් ගන්නවා. ඒ වගේම සුදු ලුණු බික් 3ත් හොඳින් හීනියට කපා ගන්නවා. ලුණු ගෙඩිය කපා ගත්තා වගේම ඊට පස්සේ කරපිංච ටිකක් මම මේ විදිහටම නටුවෙන් සූරලා අරගෙන හීනියට කපලා තියා ගන්නවා. රම්පේ කොළ කෑල්ල සාමාන්‍ය ප්‍රමාණයේ කොටස් වලට කපලා අයින් කර ගන්නවා. වේලිච්ච මිරිස් කරල් 3ත් සාමාන්‍ය ප්‍රමාණයට හීනියට කපා ගන්නවා. භාජනයක් ලිපේ තියලා හොඳින් හොදගත්ත පරිප්පු ටික මම මේ භාජනයට දානවා. ඊට පස්සේ මිරිස් කුඩු තේ හැන්දක්, ලුණු කුඩු තේ හැන්දක්, කහ කුඩු කාලක් මේකට යොදා ගන්නවා. ඊට පස්සේ අර මම හදාගත්ත උළුහාල් පවුඩර් එකකින් තේ හැඳි භාගයක් මේ වෙලාවේ දාගන්නවා. පරිප්පු ටික තැම්බීමට අවශ්‍ය කරන ප්‍රමාණයට මම මේ වෙලාවේ ජලය යොදා ගන්නවා භාජනෙට. ඉතින් ගොඩාක් ජලය යොදා ගන්න එපා. එහෙම වුණොත් පරිප්පු කරිය රස නැති වෙනවා. ඉතින් මේ වෙලාවේ මම කුළු බඩු ටික විතරයි පරිප්පු කරියට දාන්නේ. ඊට පස්සේ පියන වහලා ස්විච් එක ඔන් කරලා පරිප්පු ටික හොඳින් තැම්බෙන්න හරිනවා. පරිප්පු කරිය තැම්බෙන අතරතුරේදී මම තෙල් තාච්චියක් ලිපේ තියාගෙන ඒකට තෙල් මේස හැඳි 2ක් විතර දාගන්නවා. තෙල් ටික හොඳින් රත් වෙනකොට අබ සූදුරු එකතු කරනවා තෙල් තාච්චියට. සූදුරු අබ ටික හොඳින් රත් වෙනකොට සුදු ලුණු සහ ලුණු එකතු කරනවා. ඉතින් ලුණු සුදු ලුණු තරමක් රත් වීගෙන එනකොට ඊට පස්සේ මම කපාගත්ත කෑලි මිරිස් ටික දාගන්නවා මේකට. ඊට පස්සේ රම්පේ කොලේ සහ කරපිංච ටික එකතු කරලා හොඳින් කලවම් කරනවා. ඉතින් මේ ටික රන්වන් පාටින් බැදෙන්න ඕනි. මෙන්න මේ ආකාරයට රන්වන් පාටින් බැදුනයින් පස්සේ වාගේ ලිපේ ස්විච් එක ඕෆ් කරන්න. ඉතින් දැන් මේ වෙලාවේ මගේ පරිප්පු කරිය හොඳට තැම්බිලා තියෙන. ඉතින් මම පියන විවෘත කරලා ඉවර වෙලා මේ ටෙම්පරාදු කරගත්ත මිශ්‍රණය පරිප්පු කරියට දානවා. ඉතින් විනාඩි 2ක් 3ක් පමණ කාලයක් මම මේ ටෙම්පරාදු කරගත්ත මිශ්‍රණය පරිප්පු කරියට දාලා පිස ගන්නවා. එතකොට මේ ලුණු සුදු ලුණු අබ සූදුරු වල කරපිංච රම්පේ වල තියෙන රසය මේ පරිප්පුවට එකතු වෙලා පරිප්පු වල තියෙන රසය තවත් වැඩි කරනවා. ඉතින් ඔයා මේ වෙලාවේ බලන්න ඕන පරිප්පු කරියට අවශ්‍ය කරන ප්‍රමාණය ලුණු තියනවාද කියලා, සැර ඇතිද කියලා බලන්න. ඉතින් සැර මදි නම් තවත් සැර එකතු කරගන්න. ලුණු මදි නම් තව ටිකක් ලුණු එකතු කරගන්න.
හොඳින් විනාඩි 2ක් 3ක් විතර මේ මිශ්‍රණය දාලා පරිප්පු කරේ ඉතින් ඔයා හොඳට පිස ගන්න. ඉතින් පරිප්පු කරේකට කිරි දාලා වෙනවට වැඩිය ගොඩක් රසයි මේ විදිහට ටෙම්පරාදු කරලා හදා ගන්නවා නම් ඉතින් පරිප්පු කරයක් කිරි දාලා හදා ගන්න විදිහත් මම ඔයාලට වීඩියෝ එකක් අලුතෙන් අරගෙන එන්නම්. ඉතින් ගොඩාක්ම රසයි පරිප්පු කරයක් ටෙම්පරාදු කරලා මේ විදිහට හදාගත්තයින් පස්සේ ගොඩාක්ම රසම ක්‍රමය තමයි මේ විදිහට පරිප්පු ටෙම්පරාදු කරලා මිරිසට හදාගන්න එක. ඔන්න මගේ පරිප්පු කරිය ලස්සන බලන්නකෝ. ඉතින් හරිම ලස්සනයි, ඒ වගේම හරිම සුවඳයි, හරිම රසවත්. ඉතින් සුදු හාල් බත් එක්ක පරිප්පු කරිය රස විඳින තමයි මම මේ හදන්නේ. ඉතින් ඔයාටත් ආරාධනා කරනවා මේ පරිප්පු කරිය මේ විදිහටම හදලා බලන්න. හරිම රසයි. ගොඩක් ආදරෙන් ඔයාලට මතක් කරනවා. ඉතින් මගේ නාලිකාව subscribe කරන්න. ඒ ළඟම තියෙන bell icon එකත් click කරන්න. එතකොට මම දාන අලුත්ම වීඩියෝ එකේ notification එක ඔයාලට ඉතින් ඒ හැම වීඩියෝ එකක්ම මිස් කරගන්න නැතුව ඔයාලට බලන්න ලේසිම වෙයි. ඉතින් නාලිකාව subscribe කරන්න කියලා ගොඩාක් ආදරෙන් මතක් කරනවා. ඉතින් එහෙනම් kitchen top tricks එකකින් අලුත් වීඩියෝ එකක් සමගින් හමු වීමේ බලාපොරොත්තු වෙමින් සමුගන්නම්. ඔයාලට සුබ දවසක්.